අද බලමුද යුනිවර්සිටි ඩේ එකක්. හායි, හැමදාම උදේට ලෙක්චර්ස් තිබ්බොත් මම යන්න කොච්චර කලින් ලෑස්ති වුණත් පරක්කු වෙනවා. ඉතින් අදත් ඒ වගේ පරක්කු දවසක්, ඒ නිසා දුවලා දුවලා යමු. ඔන්න බලන්නකෝ මගදී මේ ඩබලත් හම්බුණානේ. මල්ලිලා දෙන්නට සමු දීලා ඉක්මනට දුවන් ඇවිල්ලා බස් එකේ නැග්ගට ට්‍රැෆික් නිසා බස් එක හෙල්ලෙන්නේවත් නෑ. කැම්පස් එක ගාවින් බහිද්දිත් හොඳටම පරක්කු නිසා ත්‍රී වීල් එක නැගලා තමයි අපේ ෆැකල්ටි එක ළඟට ගියේ. මේ හෝල් එකේ තමා අපිට උදේ ලෙක්චර්ස් තිබ්බේ. ලෙක්චර් ඉවර වෙලා එළියට එනකොට වැහි බර කාලගුණයක් තමයි එළියේ තිබ්බේ. ඉතින් අම්මා උදේ බෙදලා දුන්න බත් එකත් අරගෙන අපි කට්ටිය කෑම කන්න තමා මේ ගියේ. කෑම කාලා ඉවර වෙලා අපි පොඩ්ඩක් එළිය ඇවිදින්න බැලුවා. මොකද අපිට ඊළඟ ලෙක්චර් එකත් මේ හෝල් එකේම තමයි තියෙන්නේ. අපිට කලින් ලෙක්චර් එක ටිකක් කලින් ඉවර කරා. ඊට පස්සේ අපි තුන්දෙනා ස්ටාෆ් කැන්ටින් එකෙන් මැංගෝ ජූස් තුනකුත් බීලා කැම්පස් එකේ පොඩ්ඩක් ඇවිද්දා. අපේ අනිත් ලෙක්චර් එක පටන් ගන්න තවත් ටයිම් තියෙනවා. අනිත් එක අපේ දිනෙත් මේ මෙතනට මීට කලින් ඇවිල්ලා නැහැ කිව්වනේ. මාත් ඇවිල්ලා තියෙන්නේ එකපාරයි. ඒ නිසා අපි ගිහිල්ලා ෆොටෝස් ගත්තා එතන. ඉතින් ඊළඟ ලෙක්චර් එකත් ඉවර වුණාට පස්සේ අපි හෙළ බොජුන් එකට ගිහිල්ලා පෑන් කේකුත් කාලා ගෙදර එන්න තමා මේ හදන්නේ. තවත් වීඩියෝ එකකින් ඉක්මනට එන්නම්. Thanks for watching.